තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. මෙම ධර්මදේශනාවෙන් ඔබට පැහැදිලි කරන්න මා උත්සාහවත් වන්නේ ද්වේෂය විසින් අපව පහත හෙළන ආකාරය. ද්වේෂය මුල් වෙලා කෙනෙකු පහත් ස්වභාවයට පමුණවන අයුරු. ගුණ ධර්මාතින් කුසල් ශක්තියෙන් ආදී ධර්මතාවයන්ගෙන් කෙනෙක්ව පහතට ඇදලා දමන අයුරු තමයි මේ ධර්මදේශනාව තුළින් පැහැදිලි කරන්නේ. ඉතින් මේ දේශනාව ශ්‍රවණය කරන ඔබට ද්වේෂය ක්‍රියා කරන ආකාරය පිළිබඳ තවත් ආකාරයකින් පැහැදිලි කරගන්න අවස්ථාව ලැබෙන අතර ද්වේෂය කියන්නේ කොයිතරම් හානියක් කරන දෙයක්ද, එය අප ජීවිතයෙන් කොයිතරම් දුරස් කළ යුතු දෙයක්ද කියන කරුණ තවදුරටත් තහවුරු කරගන්න හැකියාව ලැබෙනවා මේ දේශනාව ශ්‍රවණය කිරීමෙන්. ඒ වගේම මෛත්‍රිය කියලා කියන්නේ කොයිතරම් අපිට ආරක්ෂාව සලසන, අපිව උසස් භාවයට පත් කරන යහපත් ගුණ ධර්මයක්ද කියන කරුණත් මේ දේශනාවෙන් ඔබට තවදුරටත් පැහැදිලි කරගන්න අවස්ථාව තියෙනවා. පින්වතුනි, අපගේ ජීවිතයට සැප දුක් අත්දැකීම් ලැබෙන්නේ යම්කිසි හේතුවක් මුල් වෙලා. මේ ජීවිතයට සැප දුක් අත්දැකීම් ලැබෙන්නේ අහේතුකව නෙවෙයි. යම්කිසි හේතුවක් තියෙනවා. ඒ හේතුවට තමයි කියන්නේ කර්මය කියලා. සත්වයන්ට කර්මය හේතු කරගෙන තමයි සැප දුක් විපාක ලැබෙන්නේ. කර්මය කියලා කියන්නේ, කර්ම විෂය කියන්නේ එක්තරා න්‍යාම ධර්මයක්. ඒ කියන්නේ මේ ලෝකයේ තුල ක්‍රියාත්මක වෙන එක්තරා ධර්මතාවයක්. ඒ වගේම තවත් න්‍යාම ධර්ම තියෙනවා. බීජ න්‍යාම. ඒ කියන්නේ මේ ගහකොළ කොහොමද පවතින්නේ කියන ඒ ධර්ම ස්වභාවය තීරණය කරන න්‍යායට කියනවා බීජ න්‍යාම කියලා. ඒ වගේම අවුව වැස්ස වැනි කාලගුණික දේශගුණික ලක්ෂණයන් තීරණය කරන ස්වභාවයට කියනවා උතු න්‍යාමය කියලා. එයටම අපිට එක් කරන්න පුළුවන් භූමිකම්පා, ඒ වගේම සුනාමි, සුලිකුණාටු, මෙන්න මේ වගේ දේවලුත් තීරණය කරන්නේ උතු න්‍යාමයේ විසින්. ඒ වගේම පින්වතුනි, සත්වයාගේ సంతානය එහෙම නැත්නම් මේ සිත ක්‍රියා කරන ආකාරය තීරණය කරන එක්තරා න්‍යායක් තියෙනවා. ඒකට කියන්නේ චිත්ත න්‍යාම කියලා. මේ සිතුවිලි පහළ වෙන ආකාරය, විශේෂයෙන්ම නාම ධර්මයන් ආධ්‍යාත්මය තුල හට ගන්න ආකාරය තීරණය කරන එක්තරා න්‍යායක් තියෙනවා පින්වතුනි. ඒකට කියන්නේ චිත්ත න්‍යාම කියලා. එතකොට බීජ න්‍යාම, උතු න්‍යාම, චිත්ත න්‍යාම සහ කම්ම න්‍යාම මම ඔබට පැහැදිලි කරා. මේ කියන කරුණු හතරම එකිනෙකට සම්බන්ධ කරගෙන කටයුතු කරන තවත් න්‍යායක් තියෙනවා, න්‍යාම ධර්මයක්. ඒකට කියනවා ධම්ම න්‍යාම කියලා. අනිකුත් න්‍යාම ධර්ම සියල්ලටම වඩා ප්‍රබල වෙන්නේ මෙන්න මේ ධම්ම න්‍යාම කියන එක. ඉතින් ওই න්‍යාම ධර්ම පිළිබඳව පූර්ණ වශයෙන් අවබෝධ කරගත්තේ ලෞතර බුදුරජාණන් වහන්සේ. ඉතින් ඒ නිසා එය බුද්ධ විෂයක්. අපි ඒ ගැන විස්තරාත්මකව කතා කරන්න යාම සුදුසු වන්නේ නැහැ. මා ඒ කරුණ සිහි කළේ පින්වතුනි, යම් කෙනෙක් හිතනවා නම් මේ සත්වයාගේ සැප දුක් විපාක ලැබෙන්නේ උතු න්‍යාමයට අනුව කියලා. ඒ කියන්නේ අවුව වැස්ස, උණුසුම සීතල, භූමිකම්පා, සුලිකුණාටු, මෙන්න මේ වගේ දේවල් මුල් වෙලා තමයි සත්වයාට සැප දුක් තීරණය කරන්නේ කියලා කෙනෙක් කියනවනම් ඒක නිවැරදි වෙන්නේ නැහැ 100%ක්ම. මොකද සත්වයාගේ සැප දුක් විපාක ලැබෙන්න ආසන්නතම හේතුව තමයි කර්ම න්‍යාමය. හැබැයි එකෙන් අදහස් වෙන්නේ නැහැ සියල්ලම කර්මයෙන් වෙනවා කියලා. නෑ, ගස්වැල් හටගන්නේ බීජ න්‍යාමයට අනුව. මේ සබහා ධර්මයේ පරිසරයේ යම් යම් විපර්යාස සිද්ධ වෙන්නේ උතු න්‍යාමයට අනුව. චිත්ත චෛතසික ධර්මයන් හටගන්නේ නැති වෙන්නේ චිත්ත න්‍යාමයට අනුව. ඒ දේවල් එහෙම වෙනවා. එනමුත් මේ සත්වයාට සැප දුක් විපාක ලබා ගැනීමට ලැබීමට ආසන්නතම හේතු තමයි පින්වතුනි කම්ම න්‍යාමය.
ඒ නිසා මේ ජීවිතයේ දුක් විඳින්න අකමැති ඔබ, සැප විඳින්න කැමැති ඔබ විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕන දෙයක් තමයි මේ කර්මය කියන දේ. කර්මය පිළිබඳව 100%ක්ම අවබෝධ කරගත්තේ බුදුරජාණන් වහන්සේ. අපිට කර්මය කියන විෂය පරිපූර්ණ වශයෙන් අවබෝධ කරගන්න බැරි වුණත් එහි යම් මට්ටමකට අවබෝධයක් ලබා ගන්න අවශ්‍ය දැනුම බුදුරජාණන් වහන්සේ අපිට දායාද කරලා තියෙනවා. ඉතින් එයට අනුගතව අපි මේ පැහැදිලි කර ගැනීම කරමු. කර්මය කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවකට මුල් වෙන චේතනාවක්. අපි ක්‍රියාවන් සිද්ධ කරනවා මනසින්, ඒ වගේම ක්‍රියාවන් සිද්ධ කරනවා වචනයෙන්, ඒ වගේම ක්‍රියාවන් සිද්ධ කරනවා කායික වශයෙන්. සිත කය වචනය කියන තිදොරින් අපි යම්කිසි නොයේ ක්‍රියාවන් සිද්ධ කරනවා. ඒ ක්‍රියාවන් සිද්ධ කරන්න මත්තෙන් චේතනා පහළ වෙනවා. චේතනාවක් පහළ වෙන්නේ නැතුව ක්‍රියාවක් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ අයුරින් යම් ක්‍රියාවක් කරන්න මුල් වෙන චේතනාවක් තියනවාද ආන් ඒකට විපාක දීමේ ශක්තියක් තියෙනවා පින්වතුනි. අන්න ඒ විපාක දෙන ස්වභාවයට කියනවා කර්මය කියලා. පහළ කරගන්න චේතනා විපාක දෙන ආකාරයට සැකසෙනවා යම් කිසි ස්වභාවයකට. ඒකට කියනවා භවය කියලා. භවය කියන ස්වභාවය පටිච්චසමුප්පාද ධර්මයේ විග්‍රහ කරන තැන භවය කියලා මේ විස්තර කරන්නේ ආන්න ඒක. කොහොමද මේ කර්ම සැකසෙන්නේ විපාක දෙන්න? එය සැකසෙන්නේ භවය කියන ස්වභාවයෙන්. විපාක දෙන්න කර්ම සැකසෙන ස්වභාවය භවයයි. ඉතින් මේ ගත කරන සෑම මොහොතකම පින්වතුනි අපි තුල භවය තමයි ක්‍රියාත්මක වෙන්නේ. පෙර කරපු කර්ම ගෙවමින් අලුත් කර්ම රැස් කරමින් යන ගමනක් තමයි මේ තියෙන්නේ. පින්වතුනි මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේ ජීවිතය කියලා කියන්නේ කර්ම විපාකයක්. චක්කුම් භික්කවේ පුරාණ කම්මං අபிසංකතං අபிසංචේතිතං වේදනීයං දට්ඨබ්බං කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මේ ඇහැ කියලා කියන්නේ පෙර කර්මයක්. සෝතම් භික්කවේ පුරාණ කම්මං ආදි වශයෙන් මේ ආයතන හයටම ඇහැ, කන, නාසය, දිව, කය, මනස කියන මෙන්න මේ ආයතන හයම පුරාණ කර්මයක්. එවනම් මේ ශරීරයේම පෙර කර්මයක විපාකයක්. ඒ විතරක් නෙමෙයි පින්වතුනි අපිට ලැබෙන ජීවිතයේ අත්දැකීම් පෙර කර්මයක විපාකයක්. ඒක තමයි ආසන්නතම හේතුව අපිට සැප දුක් විපාක ලැබෙන්න. එහෙමනම් සැප විපාක ලැබෙන්නේ කුමන කර්ම නිසාද? කුසල කර්ම නිසා. දුක් විපාක ලැබෙන්නේ අකුසල කර්ම නිසා. සරලව කිව්වොත් අපේ ජීවිතේට අපිට සැප සම්පත් ලැබෙන්නේ යහපත් චේතනා නිසා. කුසල චේතනා නිසා. අපේ ජීවිතේට දුක්ඛිත කටුක අත්දැකීම් ලැබෙන්නේ අකුසල් චේතනා නිසා, අයහපත් චේතනා නිසා. එහෙමනම් අපි ඊටාම සැලකිලිමත් විය යුතු දෙයක් තමයි චේතනාව. කුමන කාර්යයක් කළත් සිත තුළ පහළ වෙන චේතනාවට අවධානය යොමු කරගත යුතුයි. හේතුව පහළ කරගන්න සෑම චේතනාවකටම මතු විපාකයක් සැකසෙනවා. ඒ අතර අපිට සැප විපාක ගෙන දෙනවා, දුක් විපාක ගෙන දෙනවා. දුක් විපාක ගෙන දෙන්න හේතු වන ප්‍රධාන අකුසල් මූල 3ක් තියෙනවා. නැත්තම් අකුසල් චේතනා හට ගන්න මුල් වෙන කරුණු 3ක් තියෙනවා. ඒ තමයි ලෝභ, ද්වේෂ, මෝහ. එහෙමනම් මේ මාතෘකාවට සම්බන්ධ ද්වේෂය කියලා කියන්නේ අපට දුක් විපාක ගෙන දෙන්න හේතු වන ප්‍රධාන කාරණාවක්. ප්‍රධාන මූලයක්, හේතුවක්. එහෙමනම් යම්කිසි කෙනෙක් ද්වේෂය මුල් කරගෙන චේතනා පහළ කර ගන්නවා නම් ඒකෙන් අදහස් වෙන්නේ කුමක්ද? ඔහු දුක්ඛ සකසා ගන්නවා. දැන දුකට පැමිණෙනවා. තමන්ව දුකට පමුණවනවා. ඒ ද්වේෂය ගන්නේ පැහැදිලිවම සාධාරණ හේතුවකටද අසාධාරණ හේතුවකටද? ඒක අදාළ වෙන්නේ නැහැ පින්වතුනි. කුමන හෝ හේතුවකට අචේතනික දෙයක් අරමුණු කරගෙන හෝ
අපේ තුල පහළ වෙන්නේ ද්වේෂය නම් ඒකට දුක් විපාක ගෙන දීමේ ශක්තියක් තියෙනවා. ඒ විපාක දෙන ආකාරය හරි සංකීර්ණයි පින්වතුනි. අපිට කරන්න පුළුවන්නේ ද්වේෂය පහළ වෙනකොට ඒ බැහැර කරන එක විතරයි. අර ද්වේෂයෙන් පහළ කරගත්ත චේතනා විපාක වශයෙන් එනකොට ඒ විපාකයේ කලමනාකරණය කිරීමේ හැකියාවක් අපිට නැහැ. දැන් විපාක පිනිස කර්ම සැකසෙන එක වළක්ව ගන්න පුළුවන්කම තියෙනවා. පින්වතුනි අපි යම්කිසි මාර්ගයකට පිවිසිලා ගමනක් යනකොට බොහොම පරිස්සම් වෙනවා. විශේෂයෙන්ම ගමක් මැදින් වැටලා තියෙන පාරක් එහෙම නැත්නම් අඩි පාරක් වගේ තැනක අපි ගමන් කරනකොට අපි බොහොම පරිස්සමෙන් යන්නේ. ඇයි අපිට තුවාලයක් වෙයිද? දැන් පළවෙනි වතාවට නම් යන්නේ යම් තැනක විශේෂයෙන්ම හොඳට අවධානයෙන් දෙපස මාර්ගයේ වගේම දෙපස ගැන අවධානයෙන් තම අඩිය තියලා යන්නේ. හේතුව අපි වැටෙන්න පුළුවන්, තුවාල වෙන්න පුළුවන්, යම්කිසි විසකුරු සතෙක්ගෙන් අනතුරක් වෙන්න පුළුවන්. ඒ නිසා තබන පියවරක් පාසා බොහොම පරිස්සමින් බොහොම අවධානයෙන් තමයි පියවර තබමින් ඉදිරියට යන්නේ. අනතුරක් වෙයි කියලා බයට. හැබැයි පින්වතුනි ඔබ තරහක් හිතට එනකොට කිසිම බයක් නැතුව ඒ තරහට ඉඩ දීලා ක්‍රියා කරනවානේ. තරහක් හිතට එනකොට ඒ තරහ මුල් කරගෙන ඒ තරහ චේතනාව මුල් කරගෙන වචන ප්‍රකාශ කරනවා, කායිකව ක්‍රියා කරනවා. වචන ප්‍රකාශ කරෙන්නේ නැතත් කායිකව ක්‍රියා කරන්නේ නැතත් සිතින් ද්වේෂ කරනවානේ. ද්වේෂ චේතනා පහල කර ගන්නවානේ. සතම් විට සමහර අය ඊර්ෂ්‍යා චේතනා පහල කර ගන්නවානේ. ඇතම් විට හිංසා චේතනා පහල කර ගන්නවානේ. මේ වගේ ව්‍යාපාද චේතනා, ද්වේෂ මූලික චේතනා පහල කර ගන්නවා. කිසිම බයක් හිතට දැනෙන්නේ නැහැ. පින්වතුනි මාවතක ගමන් කරනකොට අපිට යම් අනතුරක් සිද්ධ වුණොත් ඒක මේ ජීවිතේට විතරයි. ඒ අනතුර ඊළඟ ජීවිතයට බලපාන්නේ නැහෙනි. විසකුරු සතෙක් දෂ්ට කරලා අපිට ලොකු හානියක් වුණොත් ඒක මේ ජීවිතේට විතරයි. ඒක එතනින් ඉවරයි. එනමුත් පින්වතුනි මේ පහල කරගන්න ද්වේෂ චේතනාවක් නිසා ඉදිරි අවුරුදු දහස් ගාණක් හෝ කල්ප ගාණක් හෝ අපිට කටුක විපාක ගෙන දෙන්න පුළුවන්. ඒ වගේම නිවනත් අහුරන්න පුළුවන්. උදාහරණයක් විදියට ගත්තොත් බෞද්ධ සාහිත්‍යයේ ඔබට අහන්න ලැබෙන මාගන්ධයාගේ චරිතය, මාගන්ධයාගේ කතාව. මාගන්ධයා බුදුරජාණන් වහන්සේට වෛර කරලා බුදුරජාණන් වහන්සේගෙන් පලිගන්න හිතාගෙන බුද්ධ ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට නොඑක් අකටයුතුකම් කළා. බුදුරජාණන් වහන්සේට රිදවන්න කියලා හිතාගෙන සාමාවතිය ඇතුළු තවත් කුමාරිකාවන් 500ක් පන පිටින් පුච්චලා දැම්මා. බුදුරජාණන් වහන්සේට නොඑක ආකාරයෙන් නිඳා කළා. ඒ වෛරය මුල් කරගෙන, ද්වේෂය මුල් කරගෙන. හැබැයි ඉතින් ඒකෙන් කොච්චර විපාක ලැබුණද? ඒ කරපු සියල්ලම වෙනුවෙන් රාජදනුවන් වින්දා මාගන්ධයා. ඒ ජීවිතේ ඊටාම දුක්ඛිත විදිහට ඉතිහාසයේ අහන්න තිබෙන ඊටාම භයානක විදිහේ දඬුවමක් ලබලා තමයි ජීවිතේ සමුගත්තේ. අය විතරක් නෙවෙයි අයගේ පවුලේ සියලු දෙනාත්. එතරින් ඒක ඉවරුනේ නෑ පින්වතුනි. අදටත් නිරේ. තව ඉදිරි වර්ෂ ගණනාවක්, ඇතැම් විට කල්ප ගණනාවක් එහාට යනකම් ඒකේ විපාක ගෙන දේවි. බුදුරජාණන් වහන්සේට අවමන් කරපු සුප්‍රබුද්ධ ශාක්‍ය අදටත් නිරේ. බුදුරජාණන් වහන්සේට තරහ සිතින් සුප්‍රබුද්ධ රජු වචන ප්‍රකාශ කළා. ඒකේ විපාක වශයෙන් තව අවුරුදු ගාණක්, කල්ප ගාණක් ඒ විපාක වශයෙන් කටුක අත්දැකීම් ඔහුට ලැබේවි. ජීවිත ගණනාවකදී ද්වේෂය බැහැර කරගන්න බැරුව හිටපු මේ දේවදත්ත බුදුරජාණන් වහන්සේ ජීවත් වෙලා ඉන්නකන් නොයේ කටයුතුකම් කරලා, ද්වේෂ සහගතව කටයුතු කරලා අනන්තාරි පාප කර්මත් සිද්ධ කරගෙන අදටත් නිරේ. ඒ කර්ම විපාක කවද ගෙවෙයිද? තව කල්ප දහස් ගාණක් ඉදිරියට ඒක විපාක එයි. ද්වේෂය කියන්නේ අන්න ඒ වගේ භයානක දෙයක් පින්වතුනි. අපි වැඩක් කරනකොට අතපය පරිස්සම් කරගන්නවා වගේ අපේ ජීවිතය ලෙඩ රෝග වලින් වැළකෙන්න අපි පරිස්සම් වෙනවා වගේ ඊට වඩා 100,000 ගුණයක් අපි පරිස්සම් වෙන්න ඕනේ පින්වතුනි හිත රැක ගන්න.
පහළ කරගන්න චේතනා තමයි අපේ ජීවිතයට අත්දැකීම් ගෙන දෙන්නේ. ඒ පහළ කරගන්න චේතනාව වැරදි දෙයක් වුණොත්, අකුසලයට බර දෙයක් වුණොත්, පින්වතුනි එක ජීවිතයකින් ඒක විපාක ගෙවල ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. දැන් අපි තරහෙන් පිට කරන එක වචනයක විපාකය පින්වතුනි කල්ප ගානක් ඉදිරියට විපාක දෙන්න පුළුවන්. ඒ නිසා අපි බොහෝම පරිස්සම් වෙන්න ඕනි පහළ කරගන්න චේතනා. මේ දේශනාව ද්වේෂ මූලිකව ද්වේෂයේ මාතෘකා කරගෙන කතා කරන නිසා මම ඒ සම්බන්ධයෙන් කරුණු පමණක් පැහැදිලි කරන්න. සෑම විටම පින්වතුනි ඉවසීම කියලා කියන්නේ ඊටාම උසස් ගුණයක්. ඇතමුන් කල්පනා කරනවා කෙනෙකු නිඳා කරනකොට තමන් ඉවසවුවොත්, ඉවසීමෙන් ඒ නිඳාව දරාගෙන හිටියොත් ඒක තමන්ගේ දුර්වලතාවයක්, නිවටකමක් කියලා. නෑ පින්වතුනි. ඉවසීම කියන එක නිවටකමක් වෙන්නේ කොහොමද? නිවටකම අර්ථ දක්වන තැනක සඳහන් කරලා තියෙනවද ඉවසීම යනු නිවටකමයි කියලා? එහෙම සඳහන් කරන්නේ නැහැ. ඉවසීම කියන්නේ උසස් පෞරුෂයක තියෙන ලක්ෂණයක්. ඉවසීම කියන එක නිවටකමක් නම් බුදුරජාණන් වහන්සේලා, පසේ බුදුරජාණන් වහන්සේලා, මහරහතන් වහන්සේලා ඉවසීම කියන දේ ප්‍රගුණ කරන්නේ නැහැ. ඉවසීම කියන දේ නඩත්තු කරන්නේ නැහැ. ඒක පහත් ගතියක් නම්. ඉවසීම කියලා කියන්නේ උසස් ගුණයක්. ඊටාම පහත් ගති තියෙන සමාජයේ කොන් කරන පිළිකුල් කරන කෙනෙක් නමුත් Tamanට ඇවිල්ලා මූණට බනිද්දිත්, නිନ୍ଦා කරද්දිත්, අපහාස කරද්දිත් Tamanට නොසැලී ඉන්න පුළුවන් නම් ඒක පුදුමාකාර පෞරුෂයක් පින්වතුනි. ඒක නිවටකමක් නෙවෙයි. ඒ නිසා හැම වෙලේම ඉවසීම කියන දෙයටයි තැන තියෙන්නේ. ඉවසීම කියන දේ තමයි උසස්ම වෙන්නේ. ඉවසන් නැතුව වාචාල කතා කියන, අනිත් අයට නිନ୍ଦා අපහාස කරන, කටට එනේන වචනේ ප්‍රකාශ කරමින් ඉවසුම් නැතිව කටයුතු කරන කෙනෙක්ට කොහෙද උසස් පෞරුෂයක්? ඒ කෙනා හැමදාම උසස් වෙන්න හදන නමුත් පහත් ස්වභාවයෙන් ඉන්න කෙනෙක්. දුර්වල පෞරුෂයක්. ඒ නිසා තමයි ඉවසන්න බැරුව කටට එන වචනේ ප්‍රකාශ කරන්නේ, හිතන දේ කරන්නේ. ඒ ඉවසන්න නැති නිසා. නොයිවසීම කියන එක පහත් දෙයක්. හිතට එන කේන්තිය ඒ ආකාරයෙන්ම පිට කරන යම් කිසි කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාට අසල්වාසීන් කැමති නැහැ. ගමේ අයට අසල්වාසීන්ට අප්‍රසන්න කෙනෙක්. ඥාතීන්ට අප්‍රසන්න කෙනෙක්. යටත් පිරිසෙන් තමන්ගේ දරුවන්ට පවා අප්‍රසන්න කෙනෙක්. ඒ නිසා කල්පනා කරන්න, ඉවසීමෙන් තොරව ඔබ ද්වේෂ සහගතව කටයුතු කරනවා නම් ඔබ දරුවන්ට පවා එපා වෙන්න පුළුවන්. මේ ද්වේෂ සිත කියලා කියන්නේ පින්වතුනි අපේ තියෙන ಗುಣධර්ම කෙලෙසෙන දෙයක්. අපේ ಗುಣධර්ම සියල්ල මකන දෙයක්. හිතන්න කෙනෙක් ඉන්නවා බොහොම අවංකවම කටයුතු කරන. හොරගම් කරන්නේ නැහැ, වංචා කරන්නේ නැහැ. මිනිස්සුන්ට ගොඩක් උදව් උපකාර කරන කෙනෙක් කියලා හිතන්න. ඒ කෙනා හැබැයි තරහෙන් කටයුතු කරොත් යම් තැනකදී අර තියෙන සියලුම ಗುಣ මැකෙනව නේද? ඒ කෙනාගේ ಗುಣ 1000ක් තිබ්බත් සිතේ පහළ කරගන්න එක ද්වේෂ චේතනාවකට පුළුවන් අර සියලුම ගුණයන්හි වටිනාකම නැති කළ දාන්න. එතනින් එහාට ඔහු ගැන කතා කරන්නේ අර ගුණයන් ගැන නෙවෙයි. අර සියලු ගුණ පුච්චපු ද්වේෂය ගැනයි. කොයි තරම් හොඳ ගතිගුණ තිබ්බත් පින්වතුනි තමන් තරහෙන් කටයුතු කරනවා නම් ඒ කිසිම ගුණයක වටිනාකමක් සමාජයට දැනෙන්නේ නැහැ. තමන්ට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ද්වේෂය කියලා කියන්නේ ගුණ පුච්චන දෙයක්, නැති කරන දෙයක්. කුමන හෝ ගැටලුවක් ප්‍රශ්නයක් මතුවන අවස්ථාවකදී පින්වතුනි අනිත් අයට ද්වේෂ සහගතව බනින්න නැතුව බොහොම සාමකාමීව කතා කරලා ඕන ප්‍රශ්නයක් විසඳ ගන්න පුළුවන්. ඒකට නීතියෙන් උපකාර ගන්නත් පුළුවන්. දැන් තමන් පහත් ආකාරයෙන් කටයුතු කරමින්, තමන් පහත් ආකාරයෙන් හැසිරෙමින් ද්වේෂ සහගතව යම්කිසි ප්‍රකාශයක් කරොත්, තමන්ගේ ද්වේෂ සහගත හැසිරීමක් වුණොත් ඒකේ අවමානයත් නින්දාවත් තමන්ටම එන්නේ. කෙනෙක් මිනිසුන් අතරට පැමිණිලා ද්වේෂ සහගතව
හැමෝටම බනිමින් ක්‍රියා කරනවා නම් බාහිරව බලාන ඉන්න කෙනෙක්ට පේන්නේ මේ මිනිස්සයා මෝඩයෙක් කියලා නේද? ඒ කියන්නේ පින්වතුනි ද්වේෂ සහගතව කටයුතු කරනවා කියන එක තමන් බොහොම වීරත්වයෙන් හිතුවට ඒක එහෙම නෑ. නිවට ස්වභාවයට පත් කරන දෙයක්. ඒ නිසා තමයි අනිත් අය ද්වේෂයෙන් කටයුතු කරන අය සමහරට විහිළුවකට ගන්නේ. මේ සමාජයේ ඉන්නවා බේබද්දෝ කියලා කොටසක්. ඒ අය සමාජයෙන් පිළිකුරු කරන කොන් කරන පිරිසක්. ඒ වගේම කපටි කෛරාටිකයෝ, සල්ලාලයෝ, ගුණමකුවෝ ඒ විදිහට හඳුන්වන ව්‍යවහාර කරන පිරිසක් මේ සමාජයේ ඉන්නවා. වින්ගතුනි මේ ඉවසීමෙන් තොරව කටයුතු කරනවා කියන එක අන්නේ ඒ වගේ අයට අදාළ දෙයක්. ඉවසන්න බැරි නිසා තමයි බේබදුකම් කරන්නේ. ඉවසන්න බැරිකම නිසා තමයි සල්ලාලකම් කරන්නේ. කපටිකම් කරන්නේ, ගුණමකුකම් කරන්නේ. ඒ වගේ පහත් ගති ස්වභාවයන් Taman තුලින් ප්‍රදර්ශනය කරන්නේ ඉවසීම නැති නිසා. පින්වතුනි ඔබත් ඉවසීමෙන් තොරව ද්වේෂයට ඉඩ දීලා ක්‍රියා කරනවා නම් ඔබත් ඒ වගේ පහත් ස්වභාවයටපත් වෙනවා ඒ වෙලාවට. ඉවසීමෙන් තොරව තරහෙන් කටයුතු කරනවා කියන එක ඔය බේබද්දෝ වගේ, සල්ලාලයෝ වගේ, කපටි කෛරාටිකයෝ වගේ, හොරු ගුණමකු වගේ පහත් ගති තියෙන අයට අදාළ එකක්. ඒක උසස් ගුණධර්ම තියෙන අයට අදාළ දෙයක් නෙවෙයි. කේන්තියෙන් ක්‍රියා කරනවා කියන එක, ඉවසන්නේ නැහැ කියන එක උසස් ස්වභාවයක ඉන්න කෙනෙක්ට අදාළ දෙයක් නෙවෙයි. ඒක පහත් අයටම අදාළ එකක්. කෙනෙකු උසස්ද පහත්ද කියන එක තීරණය කරන ප්‍රධාන සාධකයක් තමයි පින්වතුනි ඉවසීම. තරහෙන් කටයුතු කරනවද, ඉවසීමෙන් කටයුතු කරනවද කියන එක මිනුම් දණ්ඩක් වෙනවා කෙනෙක්ගේ උසස් පහත් භාවයේ තීරණය කරන්න. තමන් තරහෙන් ක්‍රෝධයෙන් තොරව ඉවසීම පුරුදු කරොත් තමන්ගේ කුමන හෝ නුගුණයක් තියෙනවා නම් ඒ නුගුණය තමා තුලින් බැහැරට යනවා. අනිත් අය තමන්ව ප්‍රතික්ෂේප කරන ස්වභාවයක් තමන් තුල තිබ්බොත් පින්වතුනි අර ඉවසීමේ ගුණය පුරුදු කරන ඔබ අනිත් අය ප්‍රතික්ෂේප කරන ඒ නුගුණයත් තමන්ගෙන් බැහැරට යනවා. අනිත් අය බොහොම ආදරය කරන කෙනෙක් බවට පත් වෙනවා. තමන්ගේ රූමත්කමට බාධා වෙන දෙයක් තියෙනවා නම්, තමන්ගේ පෞරුෂයට, පෙනුමට බාධා වෙන දෙයක් තියෙනවා නම් ඉවසීම ප්‍රගුණ කර ඔබගෙන් ඒ බාධාවත් බැහැරට යනවා. තමන් තුල පෙර පිනක් මතුවෙන්නේ නැතුව තමන්ට බාධාවක් තියෙනවා නම් තරහ ගන්න නැතුව ඉවසීම ප්‍රගුණ කරන කෙනෙක්ට අර තමන්ට විපාක දෙන පින් විපාක දෙන්නත් හේතු වෙනවා. පෙර පින් විපාක දෙන්න තියෙන බාධා මගහැරෙන්න එය හේතු වෙනවා පින්වතුනි. තමන් තුල මෙතෙක්කල් දියුණු නොවුන් සියලු කුසල් දියුණු කරගන්න හොඳ පරිසරයක් නිර්මාණය වෙනවා. කුමක් නිසාද? ද්වේෂ කරන්න නැතුව ඉවසීම පුරුදු කරොත් තමන් අනිත් අයට බොහෝම ප්‍රියමනාප කෙනෙක් බවට පත් වෙනවා. අනිත් අය තමාව ආශ්‍රය කරන්න, තමන්ගේ ළඟින් ඉන්න, තමන්ව යම් තැනකට තමන්ට ආරාධනා කරන්න, තමන්ව පිළිගන්න අනිත් අය බොහෝම ප්‍රිය කරනවා. අනිත් අය බොහෝම ප්‍රිය කරන කෙනෙක් නිසා ජීවිතේ යම්කිසි අවස්ථාවක කුමන හෝ දෙයක් නිසා කඩා වැටෙන්න ගියොත් තමන්ගේ ජීවිතේ අර තමන්ට ප්‍රිය කරන අය බොහෝ සිටින නිසා තමන්ව නැගී හිටිනවා. නැගී හිටින්න අත දෙනවා. අනිත් අයට ප්‍රිය නම් පින්වතුනි ඒ ප්‍රිය චරිතේ කවදාවත් එහෙම ලේසියෙන් මේ ජීවිතේ වැටෙන්නේ නැහැ. ඒ නිසා ඉවසීමමයි වටින්නේ. ඉවසීම නැති කරන තරහසිත ඇති කර ගැනීම සුදුසු වන්නේම නැති බව පින්වතුනි හොඳින් තේරුම් ගන්න. තරහක් හිතට එනවා කියන එක, එහෙම නැත්නම් මේ ව්‍යාපාද චේතනාවක්, ද්වේෂ මූලික චේතනාවන් සිතට එනවා කියන එක සාමාන්‍ය දෙයක්. ඒ ස්වභාවය නැති වෙන්නේ ඕරම් භාගයේ සංයෝජන සියල්ල ප්‍රහීන කරපු අනාගාමී උත්තමයෙක්ට තමයි මේ ද්වේෂ චේතනා පහළ නොවි තිබෙන තත්ත්වයක් තියෙන්නේ. ඉන් මෙහා සියලු දෙනාටම තරහසිත එන්න පුළුවන්, ද්වේෂ සහගත චේතනා පහළ වෙන්න පුළුවන්. ඒක නෙවෙයි ගැටලුව. ඒක නෙවෙයි හානිය.
ඒ එන තරහ සිතට ඉඩ දීලා ඊට අනුව ක්‍රියා කිරීම තමයි පින්වතුනි තියෙන වැරද්ද. ඒක තමයි Tamanට කරගන්න හානිය. ඒ නිසා තමන්ගේ මුළු ජීවිතේම විනාශ කරලා දාන්න පුළුවන්, නිවනත් අහුරුලා දාන්න පුළුවන් මේ හැකියාව තියෙන ද්වේෂ චේතනාවලට ඉඩ දීලා ක්‍රියා කරන්න එපා. ද්වේෂ චේතනාවක් ආවනම් මේ තමන්ව විනාශ කරන්න චේතනාවක් පහළ වුණා කියලා හිතලා ඒ චේතනාව එතනින්ම අයින් කරන්න, බැහැර කරන්න. ඒ ආපු චේතනාව තමන්ට උවමනාවක් නැතුව තියෙද්දී ආපු දෙයක් විදිහට දකින්න. තමන්ට උවමනා නැති දෙයක් විදිහට දකින්න. ඒ ආපු චේතනාවට එහෙම බැහැරට යන්න ඉඩ දෙන්න. ඒ චේතනාව තමන් පිළිගත්තේ නැත්නම් ඒ චේතනාව සිතින් බැහැරට යනවා පින්වතුනි. ඒක හරියට අහසේ ගමන් කරන වලාකුළු වගේ. අහසේ වලාකුළු බොහොම නිදහසේ ගමන් කරන එක දිශාවක ඉඳලා අනිත් දිශාවට. සමහරට ඒ වලාකුළු එක තැන කැරකෙනවා. සමහරට ඒ වලාකුළු පහතට ඇදහැලෙනවා. ඒ ආකාරයෙන් වලාකුළු වල හැසිරීම් තියෙනවා. අපි ඒ දෙස බැලුවත් නැතත් ඒ දේවල් ඒවි ක්‍රියාත්මක වෙනවා. යම් විටක අහස නිරීක්ෂණය කරන්න. වලාකුළක් එක දිශකින් පැමිණලා අනිත් දිශාවට ගමන් කරනවා. ඔය දේම තමයි පින්වතුනි මේ සිතේ ක්‍රියාත්මක වෙන්නේ. ඔබ යම්කිසි අරමුණක් හැමේ ද්වේෂ චේතනා පහළ වේවා කියලා හිතලා පහර කරගන්නව නෙවෙයි. ඒ අරමුණට අදාළව ද්වේෂ චේතනා පහළ වෙනවා. ව්‍යාපාද චේතනා පහළ වෙනවා. ඒ පහළ වෙච්ච චේතනාව ග්‍රහණය කරගන්න නැතුව එයට යන්න දෙන්න. එක දිශාවකින් පැමිණිච්ච වලාකුළක් අන් දිශාවෙන් පිටවලා යනවා වගේ. බාර ගන්න එපා. ඒ හටගත් ද්වේෂයට එහෙම නැති වෙලා යන්න ඉඩ දෙන්න. කවදාවත් පින්වතුනි හටගත් ද්වේෂය බැහැරට යන්නේ නැතුව හිතේ පිහිටන්නේ නැහැ. Taman බාරගත්තේ නැත්තම්. ඒක ධර්මතාවයක්. හොඳට කරලා බලන්න. එන චේතනාව දිහා දකින්න මේක ද්වේෂ චේතනාවක්. ඒක මං ග්‍රහණය කරන්නේ නැහැ කියලා ඒ චේතනාව දිහා දැනගන්න, ඒ දිහා බලන්න. එතකොට ඒ හටගෙන නැති වෙලා යාවි. මේ තරහ, ක්‍රෝධ, වෛර වගේ මාර ධර්මයන් පින්වතුනි උත්සාහයක් නැතුව නිකම්ම හිතින් බැහැර කරන්න බෑ. අර කලින් සඳහන් කරපු ආකාරයට ඒ එන ආවේග සහගත සිතුවිලි වලට ද්වේෂය කියන ආවේගයක්, ක්‍රෝධය, වෛරය, ඊර්ෂ්‍යාව කියන ආවේගයක්, මෙන්න මේ ආවේගය ග්‍රහණය නොකර ඔබ මදහත් සිතින් එය දෙස අවධානය යොමු කරොත් හටගෙන නැති වෙලා යනවා, නිරුද්ධ වෙලා යනවා. පින්වතුනි ඒ සඳහා ඔබ යම්කිසි උත්සාහයක් දැරිය යුතුයි. එහෙම නැතුව ද්වේෂය නිකම්ම බැහැර කරගන්න පුළුවන් කමක් නැහැ. මොකද ඒක මාර ධර්මතාවයක්. මාර ධර්මතාවයන් උත්සාහයෙන් වීරියෙන් තමයි යට කරගන්න ඕන. නමුත් කරන්න බැරි දෙයක් නෙවෙයි. ඒ අපිට දරන්න බැරි උත්සාහයක් නෙවෙයි. ඒක අපිට කරන්න බැරි දෙයක් නෙවෙයි, කරන්න පුළුවන් දෙයක්. කිසිම යහපතක් ගෙනත් දෙන්නේ නැති Tamanට අයහපත පමණක්ම සිද්ධ කරන ඒ ක්‍රෝධ, වෛර සිතුවිලි ඔබෙන් මේ සිතින් බැහැර කළ යුතුයමයි කියන ඒ චේතනාව හිතේ රඳව ගන්න පින්වතුනි. කුමන දෙයක් වුණත් තමන්ගේ ජීවිතයට හානියක් පැමිණුණත්, නින්දාවක්, අපහාසයක් තබා තමන්ගේ ජීවිතයට හානියක් පැමිණුණත් බුදුරජාණන් වහන්සේගේ අවවාදේ නම් මොනම හේතුවකදීවත් තරහ ගන්න නැතුව ඉන්න කියන එක. ඕනම ප්‍රශ්නයකදී පින්වතුනි තරහ ගන්න නැතුව විසඳුම් දෙන ක්‍රම ඕන තරම් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පින්වතුනි මොනම දෙයකදීවත් තරහ ගන්න නැතුව මෛත්‍රී සිතම දියුණු කරොත් මේ සත්වයාට සැපගෙන දෙන උසස්ම පින ඒකයි. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ අවවාදය. අපට බොහෝ විට මේ තරහ සිත් එන්නේ ද්වේෂ සහගතව ක්‍රියාත්මක වෙන්න යෙදෙන්නේ අපි කැමති ආකාරයෙන් ලෝකයේ දේවල් සිද්ධ වෙන්නේ නැති නිසා. අපි බලාපොරොත්තු වෙන්නේ ප්‍රශංසාවන්. හැබැයි ලැබෙන්නේ නින්දාවන් නම් තරහ එනවා. අපි බලාපොරොත්තු වෙන්නේ අපිට ප්‍රණීත අත්දැකීම් ගෙන දෙන දේවල්. නමුත් අපිට කටුක දේවල් මුණ ගැහෙනකොට තරහ එනවා. අපි බලාපොරොත්තු වෙන්නේ ඉක්මනින් යම් යම් දේවල් සිද්ධ කරගන්න. නමුත් පරක් වෙනකොට තරහ එනවා. මේ වගේ අර අපිට ඕන විදිහට නැති නිසා තමයි බොහෝ විට තරහ එන්නේ. පින්වතුනි මෙහෙම හිතන්න. මගේ කියලා හිතන මේ ශරීරය මට කැමති විදිහට තියාගන්න පුළුවන්ද? මේ ශරීරයත් අපිට උණු විදිහට තියාගන්න බෑනේ. තමන්ගේ විදිහට හඳුනා ගන්න මේ සිත තමන්ට ඕන විදිහට තියාගන්න පුළුවන්ද?
හිත Tamanට ඕන විදිහට තියාගන්න පුළුවන් නම් ඒක අරමුණක Taman කැමති කාලයක් තියාගන්න පුළුවන් වෙන්න ඕන. ඒ தත්ත්වයටපත් කරන්න කොච්චර අමාරුද පින්වතුනි. මේ Tamanගේ විදිහට දැනෙන කයත් සිතත් අඩුම වශයෙන් Tamanට කැමති විදිහට නැත්තම් බාහිර ලෝකයක් බාහිර සත්වයන් ගැන කිනම් කතාද? මේ සිරුරෙන් බාහිර දෙයක් Taman කැමති විදිහට කොහොමද තියෙන්නේ? Tamanගේ විදිහට හඳුනන ශරීරයවත් Tamanට ඕන විදිහට නැත්තම් පින්වතුනි. ඒ නිසා නැවත සිහි කරගන්න පින්වතුනි. තමන්ගේ විදිහට හැඳින්වෙන මේ ශරීරයවත් තමන්ගේ කියලා දැනෙන මේ හිතවත් තමන් වැදූ දරුවන්වත් තමන්ට ඕන විදිහට නෑ මේ ලෝකේ. එහෙමනම් මේ ලෝකේ කිසිම දෙයක් තමන්ට ඕන විදිහට නෑ. මේක අනාත්මයි. ලෝකේ ක්‍රියාත්මක වෙන න්‍යාම ධර්ම පහකින් මට ඕන කියන එක මත නෙවෙයි මේ ලෝකේ ක්‍රියාත්මක වෙන්නේ. ඒ කරුණ නැවත සිහි කරන්න. එවිට ද්වේෂය පැමිණෙන්න තියෙන අවස්ථා බොහෝ මගහැරෙනවා. ද්වේෂයෙන් තොරව කටයුතු කරන්න ඔබට හැකියාව ලැබෙනවා. සාමාන්‍ය ජීවිතේ ඔබ වෙත පැමිණෙන කුමන හෝ දෙයක් ඔබ බාරගත්තේ නැත්නම් බැහැරට යනවනේ. ඔබට ලියුමක් පැමිණියොත් ලියුම බාරගත්තේ නැත්නම් ආපස්සට යනවා. පාර්සලයක් ආවොත් ඒ පාර්සලේ බාරගත්තේ නැතුනොත් ආපස්සට යනවා. ඔබට දෙන සංග්‍රහයක් ඔබ පිළිගත්තේ නැත්නම් ඒකත් ආපස්සට යනවා. ඒ වගේ තරහත් ද්වේෂයත් එහෙමයි. පැමිණෙන ද්වේෂය බාර ගන්න නැතුව ඉන්න පිංගතුනි. ඒ ද්වේෂය බැහැරට යනවා. ඔබ බාරගත්තේ නැත්නම් ඒ ද්වේෂය බැහැරට යනවා. අනිත් දේවල් වලට වගේම තමයි ද්වේෂයටත් ඒ தත්ත්වය පොදුයි. ව්‍යාපාද චේතනාවක් ද්වේෂ මූලික වූ චේතනාවක් පහළ වෙනකොට ඒක බාර ගන්න නැතුව ඉන්න පිංගතුනි. බාර නොගත්තොත් ඒක බැහැරට යනවා. විශේෂයෙන්ම Tamanට අයහපතක් කරන කුමන හෝ චේතනාවක් නම් ඔබ බාරගත යුතු නෑ නේද? ඒ කරුණ නැවත සිහි කරලා ඊට අනුව සිත තියාගන්න පිංගතුනි. ඒ වගේම විශේෂයෙන්ම මෙන්න මේ කරුණත් හොඳට මතක තියාගන්න. සාමාන්‍යයෙන් අපි සුළඟට සැලවෙන දෙයක් හඳුන්වන්නේ ඊට දුර්වල දෙයක් විදිහට. කොඩියක් සුළඟට ලෙල දෙනවා. ඒ වගේම උණ පඳුරක් එහෙම නැත්නම් වෙනත් ගහක අත්තක් පොඩි පඳුරක් පැලයක් හුළඟට ලෙල දෙනවා හෙල වෙනවා. ඒ නිසා සාමාන්‍ය ගල් කුළුණක් ගොඩනැගිල්ලකට සාපේක්ෂව ඒවා දුර්වලයි කියලා තමයි අපි හඳුන්වන්නේ. හමාගෙන යන සුළං රොදකටත් වඩා සැහැල්ලු දෙයක් නේ වචනයක් කියන එක. කෙනෙක් වචනයකට සැලවෙනවා නම් අර සුළඟට ලෙල දෙන දෙයකටත් වඩා දුර්වල දෙයක් නේද ඒක. මොකද වචනය කියලා කියන්නේ කිසිම බරක් නැති, කිසිම ස්කන්ධයක් නැති, පීඩනයක් ඇති කරන්න බැරි දෙයක්. නමුත් කෙනෙක් පිට කරන වචනයක් නිසා ඔබ සැලෙනවා නම්, ඔබ කායිකව මානසිකව වැටෙනවා නම් පිංගතුනි, ඔබ ඊට අනුරූපව සැලිලා කටයුතු කරනවා නම් එහෙනම් ඔබ කොච්චර දුර්වලද කියලා අවබෝධ කරගන්න, සිහිපත් කරගන්න. ඒ නිසා බාහිර අය කුමන හෝ දෙයක් Tamanට ප්‍රකාශ කරත් ඒ ප්‍රකාශ කරන වචනයකට නොසැලී ඉන්නවා කියලා අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඒක උසස් පෞරුෂවයක්. ඒ වගේ දෙයක් තමයි සමාජයේ පිළිගන්නේ. ඒ වගේ දෙයක් තමයි ධර්මානුකූල වෙන්නේත්. ඔබ ගැන ඔබට සතුටු වෙන්න නම් ඔබ ඒ ආකාරයෙන් කටයුතු කළ යුතුයි. තවත් දෙයක් මතක තියාගන්න ඔබට කියන්නම්. පින්වතුනි, මේ අනිත් අය ප්‍රකාශ කරන අමිහිරි වචන, නිന്ദා අපහාස, මේවා හරියට අසුචි වගේ. අපි කැමති දෙයක් නෙවෙයි. අපි අප්‍රසන්න කරන දෙයක්. අපි පිළිකුල් කරන දෙයක්. පාරේ යනකොට අසුචියක් අපිට මුණ ගැහුනොත් අපි ඒක මග හැරලා යනවා මිසක් අතින් අල්ලලා ඒක පැත්තකට කරන්නේ නැහැ. ඒ වගේ වෙන කෙනෙක් අපිට කරන නිന്ദාවක් අසුචියක් විදිහට හිතන්න. දකින්න. ඒක අතින් අල්ලන්න යන්න එපා. හිතින් ග්‍රහණය කරන්න යන්න එපා. එහෙම වුණොත් පින්වතුනි, අපි මග දෙපස තියෙන අසුචි අතින් ඇල්ලුවා වගේ වෙනවා. අනිත් අය ප්‍රකාශ කරන නිന്ദා අපහාස අමිහිරි වචන අසුචි කියලා හිතලා ඒවා ග්‍රහණය නොකර අතින් අල්ලන්න හිතින් අල්ලන්න යන්න නැතුව ඒවා මග හැරලා යන්න.
ඒක තමයි බුද්ධිමත්කම පින්වතුනි. ඉතින් මේ කරුණු සියල්ලම ගැන සලකලා මෙන්න මෙහෙමත් හිතන්න. පින්වතුනි සැප සම්පත් බොහෝම හොඳින් තියෙන කිසිම දෙයක් අඩු නැති ජීවිතයක් ලැබීම කියන එක ඉතාම දුර්ලභයි. බොහෝ අය මේ ජීවිත ගත කරන්නේ අඩුපාඩු සහිතවයි. කිසිම දෙයකින් අඩුපාඩුවක් නැති බොහෝම අංග සම්පූර්ණ ජීවිත ලැබීම ඉතාම දුර්ලභයි. ඉතා පහසුවෙන් ජීවත් වෙන්න පුළුවන් විදිහේ වාතාවරණයක් ලැබීම ඉතාම දුර්ලභයි. ඒ වගේම නිරෝගී ලස්සන දීර්ඝායුෂ ජීවිතයක් ලැබෙනවා නම් ඒකත් දුර්ලභයි. බොහෝ මිල මුදල් තියෙන ඒ වගේම හොඳට ධනෙ උපයන්න පුළුවන් මාර්ග තියෙන ශක්තිමත් ඥාති පිරිසක් ඉන්න Tamanට හිතයිශී ඥාති පිරිසක් ඉන්න බොහොම මේ සතුටු සිතින් කතා කරන්න පුළුවන් පිරිසක් එක්ක ජීවත් වෙනවා කියන එක බොහොම දුර්ලභයි පින්වතුනි. ඇයි මෙන්න මේ වගේ කරුණු දුර්ලභ වෙන්නේ? ඒ වගේ වාසනාවන්ත ජීවිත ලැබෙන්නේ පෙර පින් කරලා තියෙන නිසා. පින කියන එක දුර්ලභයි. සත්වයන් පිනට නැඹුරු සිතින් නෙවෙයි ක්‍රියා කරන්නේ. මේ ලෝක සත්වයෝ පාපයට නැඹුරු සිතක් ඇසුරු කරන්නේ. ඒ නිසා මේ සත්වයා සසරේ පින්කම් කරගත්තා නම් ඒවා ඊටා අල්පයි. දුර්ලභයි. ඒ නිසා තමයි පින්වන්ත ජීවිත දුර්ලභ වෙන්නේ. හැම කෙනාම බොහෝ පින් කරපු අය නෙවෙයි. ඊටා උසස් පරිපූර්ණ පින්කම් කරපු අය මේ සමාජයේ ඉන්නේ ඊටා අල්පවයි. ඒ නිසා තමයි අපිට අර වගේ උසස් ජීවිත නිතර දකින්න ලැබෙන්නේ නැත්තේ. පින්වතුනි මේ ජීවිතේට සතුට ලැබෙන්නේ, සැප සම්පත් ලැබෙන්නේ මේ මහා ගල් කඳු එක්ක හැප්පුණා කියලා නෙවෙයි. පොළොව පෙරළුවා කියලා නෙවෙයි. එහෙම නැත්තම් මේ මහා මුහුදේ කිමිදුන නිසාවත් නෙවෙයි. නොඑක ආකාරයෙන් කය වෙහෙසෝමින් නොඑක කාය බල යොදලා බර ඉස්සුවා කියලා නෙවෙයි ජීවිතේට සතුට එන්නේ. ජීවිතේට සැප එන්නේ. පින්වතුනි තරහා ක්‍රෝධ වැනි තමාව දුකටපත් කරන සිතුවිලි නොපමාව බැහැර කරලා මෛත්‍රිය කරුණාව වැනි පින් සිතුවිලි දියුණු කරගත්තොත් තමා පින්වතුනි ජීවිතේට සතුට ලැබෙන්නේ, සැපේ ලැබෙන්නේ. කය වෙහෙසන කනුව නෙවෙයි මේ ජීවිතේ සැප තීරණය වෙන්නේ. ඔබ කොහොමද හිත රැකගන්නේ කියන එක අනුවයි ජීවිතේ සැප තීරණය වෙන්නේ. ඒ නිසා පින්වතුනි ද්වේෂ සිතුවිලි බැහැල කරලා සිත රැකගන්න. මෛත්‍රී සිත උපදවාගෙන ජීවිතේ සපවත් කරගන්න. නිවනට පාර කපා ගන්න. ඉතින් ඒ සඳහා මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.